අයිබෝවන් ඩොක්ටර් ටී චැනල් එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ලංකාවේ මේ දිනවල සෑම දෙයකම මිල වැඩි වෙලා. ඉතින් සබන් කියන්නේ ගෙදරට අත්‍යවශ්‍යම දෙයක්. ඒ නිසා මම මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට නිවසේදීම ඉතාම පහසුවෙන් සබන් නිෂ්පාදනය කරගන්න විදියක් ගැන කියලා දෙන්නයි. අද අපි කතා කරන සබන් නිෂ්පාදන ක්‍රියාවලියට අපි කියනවා melt and pour process කියලා. මෙහිදී අපි කරන්නේ බේස් එකක් අරගෙන සබන් බේස් එකේ උණු කරලා ඒකට අපට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් දාගන්නවා. දාලා ඒකට මෝල්ඩ් එකකට දාලා අපිට පුළුවන් සබන් කැටයක් හදාගන්න. එතකොට අද වීඩියෝ එකෙන් මම කරන්නේ බේස් එකට අපි දානවා උණු කරලා කහ මීපැණි සහ ග්‍රේප් සීඩ් ඔයිල්. මේවා අපේ හැමට ඉතාම වැදගත් ඉන්ග්‍රීඩියන්ට්ස්. ඉතින් ඒවා දාලා අපි අද වීඩියෝ එකෙන් බලමු කොහොමද ඉතාම කුඩා කාලයකින් සබන් කැටයක් හදාගන්නේ කියලා. තාමත් ඔයාලා මගේ වීඩියෝ වලට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන්නේ අද අපි පාවිච්චි කරන සෝප් බේස් එක. අපි බලමු මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. ඉස්සෙල්ලාම ඔයගලන්ට පේනවා මේක හදලා තියෙන්නේ වෙජිටබල් ග්ලිසරින් වලින්. ඒ වගේම ඒකේ තියෙනවා සෝඩියම් ස්ටේරේට්, ඒ වගේම සෝඩියම් ස්ටරේට් and සෝඩියම් කොකේට්. මේ තුනම මේ සෝප් එක ගොඩක් තද වෙන්න, හයි වෙන්න දාන ඉන්ග්‍රීඩියන්ට්ස් තුනක්. ඒ වගේම මේකේ තියෙනවා කොකොනට් ඔයිල්, ඒ කියන්නේ පොල් තෙල්, පාම් ඔයිල්, සන්ෆ්ලවර් ඔයිල්, ඒ වගේම ෂේ බටර්, ඒ වගේම සුදු වෙන්න ඒකට දාලා තියෙනවා ටයිටේනියම් ඩයොක්සයිඩ්. ඊට අමතරව අපට අවශ්‍ය වෙනවා ස්කේල් එකක්. ඒ වගේම මම කහ කුඩු හැන්දක් අරන් තියෙනවා, වෙජිටබල් ග්ලිසරින්, ඒ වගේම බේස් එක ඉස්සරලා මම පෙන්නුවා වගේ මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔයගලන්ට පේන්නේ. මේක ගන්න කොහෙන්ද කියලා මම ලින්ක් එකක් දාන්නම්. ඒ වගේම ලැවෙන්ඩර් ඔයිල්, මේ වගේ සෝප් දාන මෝල්ඩ් දෙකක්, එකක් හෝ දෙකක්, එහෙම නැත්නම් ඔයගලන්ට ගෙදරින් මෝල්ඩ් එකක් හදා ගන්නත් පුළුවනි. මේවා තමයි අපිට අද අවශ්‍ය වෙන්නේ. ඉස්සෙල්ලාම අපි කරන්නේ මේ සෝප් බේස් එක අරගෙන ඒක අපි කුඩා කැබලි වලට කපා ගන්නවා. මම මෙතනින් ග්‍රෑම් 300ක විතර කොටසක් කපා ගන්නවා. මොකද මගේ මෝල්ඩ් එකේ එක සෝප් කැටයකට ග්‍රෑම් 100ක් විතර අල්ලනවා. මේක ග්‍රේට් කරලා ගත්තොත් ඔයගොල්ලන්ට මෙල්ට් කරන්න ඉතාම ලේසි. මම මෙතෙන්දි කරන්නේ මේක කුඩා කැබලි වලට මේ වගේ කපා ගන්නවා. එතකොට කැබලි කුඩා වෙන තරමට ඔයගොල්ලන්ට මෙල්ට් කරගන්න ඉතාම ලේසි. ග්‍රේට් කරොත් නම් ඔයාලට ඉක්මනින්ම මෙල්ට් කරගන්න පුළුවනි. ඔයාලට පේනවා මම දැන් පිහකින් මේක කුඩා කැපිලි වලට කපනවා. මේ බේස් එක ඔයගොල්ලන්ට Amazon වලින් හරි මෙහෙම නැත්තම් වෙනත් සෝප් බඩු තියෙන කඩේකින් ගන්න පුළුවනි. ඉතින්ලාම අපි මේ වගේ Pyrex ග්ලාස් එකක් තියලා ඒක ටෙයා කරගමු. එතකොට 0 වෙන්න ඕනේ. 0 වුණාට පස්සේ අපි මේක ග්‍රෑම් 300ක් වෙනකල් මේ කැබලි කරගත්ත සබන් කැට මේකට දානවා. එතකොට මම බලාපොරොත්තු වෙන්නේ මේකෙන් සබන් කෑලි 3ක් හදාගන්න. මේක අපිට හීට් කරන්න පුළුවන් ගොඩක් ක්‍රම තියෙනවා. එකක් තමයි ඔයගොල්ලන්ට මයික්‍රෝවේව් එකක් තියෙනවා නම් මයික්‍රෝවේව් කරන්න පුළුවනි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට වතුර භාජනයක් අරගෙන ඒක බොයිල් කරලා, ඒක ඩබල් බොයිල් මෙතඩ් එකකින් ඒක ඇතුලෙන් මේක තියලා අපිට මේ විදිහට මෙල්ට් කරගන්නත් පුළුවනි. මයික්‍රෝවේව් වලට මම එච්චරම කැමති නැහැ. ඒ නිසා මම අද කරන්නේ මේක බොයිල් කරනවා වතුර බේස් එකකින්. එතකොට ඒ විදිහට අපි බොයිල් කරන අතරේ මම මේ කහ කුඩු හැන්දක් කහ අරගෙන ඒකට ග්ලිසරින් පොඩ්ඩක් දාලා ඒක මම දැන් මේ විදිහට අපිට ග්ලිසරින් වල මිශ්‍ර කරගන්න පුළුවනි. මේ විදිහට මිශ්‍ර කරගැනීමේ හේතු දෙකක් තියෙනවා. එකක් තමයි අපි උණු කරගත්ත සෝප් බේස් එක එළියට ගත්තාම ඉක්මනින්ම ඝන වෙන්න පුළුවනි. එතකොට අපි මේක කුඩු දාලා ඒක මේ විදිහට මිශ්‍ර කරන්න ගියොත් ගොඩක් වෙලාවක් යනවා. නමුත් මේ විදිහට ප්‍රීමික්ස් එකක් හදාගත්තාම ඒක ඉක්මනින්ම අපිට අරකේ බෝස් බේස් එකේ
තනුක වෙන විදිහට මිශ්‍ර කරගන්න පුළුවන්. ඒ වගේම මේ මිශ්‍රණයට දාන්න පුළුවන් තවත් දෙයක් තමයි මොනවා හරි මොයිස්චරයිසිං ඔයිල් එකක්. මම භාවිත කරන්නේ අද grape seed oil. ඒක හැමට ඉතාමත් සුදුසු ඔයිල් එකක්. ඒකෙන් මම හැඳි දෙකක් මේ විදිහට දාලා ඒකත් අර කහ මිශ්‍රණයට මිශ්‍ර කරගන්නවා. එතකොට අපිට පුළුවනි අර සෝප් බේස් එක හොඳටම දියාරු වුණාට පස්සේ ඒකට මේක මිශ්‍ර කරගන්න. දැන් මේ තියෙන්නේ ඩබල් බොයිලර් එකේ තියෙන සෝප් එක. දැන් ඔයගලන්ට පේනවා මේ කැට ඔක්කොම හොඳට දිය වෙලා තියෙන්නේ. එතකොට මේක පාවිච්චි කරනකොට ගොඩක් ප්‍රවේශමෙන් පාවිච්චි කරන්න. දැන් මේකට අපි මේ විදිහට අර මිශ්‍ර කරගත්ත කහ glycerin සහ grape seed oil මිශ්‍රණයකට දාලා හොඳට හැන්දකින් අපි කලවම් කරගන්න. ඔයගලන්ට පේනවා මම මේක කලවම් කරගන්නේ අර බොයිලර් එකේ උණු වතුරේ තියාගෙනමයි පරිස්සමෙන් කරන්න. එතකොට අපිට ඉක්මනින් ඒක ඝන වීම වළක්වා ගැනීමට පුළුවනි. දැන් ඔයාලට පේන්නම ලස්සන කහ පාටක් මේක ඇවිල්ලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේකට ඇඩ් කරගන්න පුළුවනි ඔයාලට ලැවෙන්ඩර් හරි මොන හරි ෆ්‍රැග්‍රන්ස් ඔයිල් එකක්. ඒකත් මේකට ඇඩ් කරලා තියෙන්නේ දැන්. හොඳ සුවඳක් තියෙනවා. මොක අපි දැන් මේක අපිට පුළුවනි මෝල්ඩ් එකට දමා ගන්න. මේ මෝල්ඩ් ඔයාලට Amazon එකෙන් වගේ ගන්න පුළුවනි. මම ඒ වගේත් ලින්ක්ස් පහලින් දාන්නම්. මේ හැම මෝල්ඩ් එකක්ම ග්‍රෑම් 100ක විතර සබන් කැටයක් හදා ගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒක පිරෙනකොට දැන් ඔයගොල්ලෝ දැක්කා මම ග්‍රෑම්ස් 300ක් ගත්ත බේස් එක. මේකෙන් මට සබන් කැට 3ක් හදා ගන්න පුළුවන් ග්‍රෑම් 100 සබන් කැට 3ක්. දැන් මේ විදිහට අපි ෆ්ලැට් සර්ෆේස් එක මේක පැය 4ක් 5ක් තියෙනකොට බේස් එකේ හැටියට මේක ඝන වෙනවා. මේ තියෙන්නේ පැය 6කට විතර පස්සේ මම මේකෙන් මෝල්ඩ් එකෙන් ගලවන විදිය සබන් කැට ඔයගලන්ට පේනවා ඒක හොඳටම ඝන වෙලා තියෙන්නේ දැන්. අතින් අල්ලන්න පුළුවන් නමුත් මේ මෝල්ඩ් එකට ඇත්තටම හරිම ලස්සනයි. ඔයගලන්ට පේනවා ලස්සන ඩිසයින් එකක් තියෙනවා ඒකේ. ඒක හොඳට ඇවිල්ලා තියෙනවා. මොකද ඒක ලික්විඩ් එකෙන් මේ විදිහට ආදනකොට ඊටාම ලස්සන විදිහට වලට ඔයගලන්ට සබන් කැට හදා ගන්නට පුළුවනි. අපි බලමු දැන් ඊළඟ ඕවල් හැඩේ තියෙන එකයි අනිත් සබන් කැටේ කොහොමද කියලා. මේක සිලිකෝන් වලින් හදලා තියෙන මෝල්ඩ් එකක්. එකෙන් අපිට හරිම පහසුවෙන් මේ ගලව ගන්නට පුළුවනි. ඔයගලන්ට මේ විදිහේ මෝල්ඩ් එකක් නැත්තම් ඔයගලන්ට කාඩ්බෝඩ් එකකට වැක්ස් පේපර් එකක් දාලා ඒ වගේ කාඩ්බෝඩ් පෙට්ටියක මේ වගේ මෝල්ඩ් එකක් හදා ගන්නත් පුළුවනි. ගොඩක් ක්‍රියේටිව් වෙලා ගෙදරම තියෙන දේවල් වලින් ඔයගලන්ට සෝප් මෝල්ඩ් හදා ගන්නට පුළුවනි. දැන් ඔයාලට පේනවා මේක ඉතාමත් පහසුයි මේ වගේ සබන් කැටයක් හදා ගන්න. ඉතාම අඩු කාලයක් ගියේ. ඔයාලට අවශ්‍ය ඕනම දෙයක් මේ විදිහේ සෝප් බේස් එකට දාලා මේ ඉතාම අඩු කාලයකදී හදා ගන්නට පුළුවනි. ඒ වගේම කෝල් ප්‍රොසෙස් එක වගේ නෙමෙයි. මේක අපි හදාගෙන පැය 6කින් විතර පස්සේ මේ විදිහට ගන්න වුණාට පස්සේ අපිට ඒ වෙලාවෙම වුණත් සෝප් එක පාවිච්චි කරන්නට පුළුවනි. ඒක තමයි මේ මෙල්ට් ඇන්ඩ් පෝ කියන ප්‍රොසෙස් එකේ ඇඩ්වාන්ටේජ් එක. එහෙමනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් මේ මගේ channel එකට අදම subscribe කරන්න. මොකද ඊළඟ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා කෝල් process එකකින් කොහොමද සබන් හදාගන්න කියලා ඕනම ඔයිල් එකක් පාවිච්චි කරලා ඕගොල්ලන්ට ගෙදරදී විශේෂයෙන්ම මම බලාපොරොත්තු වෙන්නේ පොල් තෙල් වලින් කොහොමද හදාගන්නේ කියලා. මොකද ඕනම කෙනෙකුට
හොයාගන්න පුළුවන් දෙයක් තමයි පොල් තෙල්. එතකොට එකෙන් මම සබන් කැටයක් කෝල් ප්‍රොසෙස් එකෙන් හදාගන්න විදිය ඊළඟ සතියේ කියලා දෙනවා. එහෙනම් අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබ සැමට ආයුබෝවන්.